ഹലോ ഗായ്സ്, വെൽക്കം ടു മൈ യൂട്യൂബ് ചാനൽ. അത് മംഗളത്തിൽ കഥാകരണ്ട ഹതന്നെ അപ്പിട്ട് ലബില തീയന മൂണി ഹഡി അപ്പി കൊഹമത് ഏക ലസ്സന്റെ പവത്വ കരണി സഹ അപ്പി കരണ മസാജ് വലിങ് മൂണട്ട് ദിന ഏക മസാജ് വലിങ് അപ്പി സ്കിന്നെ കൊഹമത് ഗ്ലോ കരകണ് കിയന കാരണ ദിക ഗനമ മംഗത് പൊടിയിട്ട കഥാകരണ്ടമ മേ വ്ലോഗ് കരണ്ണി ഇസലാമ അപ്പി ദനഗണ്ടോണേ വെടി കരങ്ങൾ ഹത്രാത്തെ മിനിസു കേകഹണം. ඉතින් ඉස්සලාම අපි අඳුරගන්න ඕනම අපිට තියෙන්නේ මොන වගේ මූණක්ද, ඒ කියන්නේ අපේ මූණ හැඩේ මොන වගේද කියලා. ඉතින් ඔය මොන හැඩේ මූණක් තිබ්බත් අපි හරි ආසන්නේ ඩබල් චින් නැතුව අපේ මූණේ හැඩේ ලස්සනට පේන විදිහට තියාගන්න. ඉතින් ළමයි, මම ඉස්සෙල්ලා කරපු දෙයක් සහ මම දැනටත් කරන දෙයක් ඔගලොත් එක්ක ෂෙයා කරගන්න තමයි මේ හදන්නේ. ඇත්තම කිව්වොත් මගේ මූණ හරි චූටි. ඔයගොල්ලන් නිහං කැමරාවට නිහං ලුක් වඩ පෙවුනට මගේ මූණ හරිම චූටි. හරිද? ඉතින් මගේ සාමාන්‍ය මම හොඳට කලබීලා ඉන්න දවස් වලට මගේ මූණ ටිකක් මහත් වෙනවා. ඒ කියන්නේ මේ දෙපැත්ත ගොඩක් මහත් වෙනවා. හරිද? ඒතර මගේ මූණ තමයි සාමාන්‍යයෙන් අර මේන්ටේන් කරගන්න චුට්ටක් අමාරු වෙලාවකට මේවත් චුට්ටක් වගේ එනවා. හැබැයි මේ වෙනකන් ඒවා ලොකුවට ඇවිල්ලා නැහැ. හැබැයි මම හිතනවා ඒකට එකම හේතුව තමයි මම ක්‍රීම් එකක් පාවිච්චි කරාත් මම ෆේස් මගේ ෆේස් වොෂ් එක පාවිච්චි කරාත් මම කිසිම වෙලාවක නිකන් ඔහොම ඔහොම කරලා අතුල්ලලා දාන්නේ නැහැ. මම කරන්නේ ඒ වෙලාවට උනත් මගේ මූණ පුළුවන් තරම් උඩට මේවා කරන එක තමයි. මම ගොඩාක් වීඩියෝස් වල දැකලා තියෙනවා ඔය ගෑනමයි රූටින්ස් එහෙම, ඒ කියන්නේ මෝර්නින් රූටින් එක නයිට් රූටින් එක මේ පෙන්නනවනේ. ඒතර ඒවල ගොඩාක් අය කරන වැරද්ද තමයි මේ මෙහෙම මෙහෙම හැමතැනම තියෙනවා ඔහේ අතුල්ලලා දානවා. එහෙම කරන්න එපා. ඉතින් ඔයගොල්ලෝ යූස් කරන ෆේස් වොෂ් එක ක්‍රීම් එකේ හැමදේම ඔයගොල්ලෝ පාවිච්චි කරනකොට හැමතිස්සෙම මූණ උඩාතට ඒක ඕනම මිනිහෙක් දන්නවා. හැබැයි ගොඩක් වෙලාවට අපිට ඒක අමතක වෙනවා ඒ දේ කරන්න. ඒක අමතක කරන්න නැතුව පුළුවන් තරම් එහෙමම කරන්න බලන්න. ඉතින් මං අද කියලා දෙන්න ගියේ ආවේ මම ක්‍රීම් එකේ, කියන්නේ සාමාන්‍යයෙන් මම රෑට ගන්න ක්‍රීම් එකක් මම පාවිච්චි කරනකොට මම කරන දේවල්, කියන්නේ මම පාවිච්චි කරද්දී ක්‍රීම් එක ගාලා ඔහේ අතුලලා දාන්නේ නැහැ. ඇත්තම කතාව මම පොඩි පොඩි දේවල් ටිකක් කරනවා. ඒ ටික ඔගලොත් එක්ක ෂෙයා කරගන්න තමයි ආවේ. ක්‍රීම් එක විතරක් නෙමෙයි, මම මේක සාමාන්‍යයෙන් මාසෙට දෙපාරක් වගේ තමයි කරන්නේ. මහලු කුරුමට කරන්න මට අමතක වෙනවා. මට ඒක ඔළුවේ තියාගෙන මතක් කරගෙන මීට තරම් මට ඒක මතක නැහැ. මේකට ගොඩාක් වෙලාවට පාවිච්චි කරන්නේ බීට්‍රූට් සීරම් එකක්. මම ඒක හදා ගන්නවා. ඇත්තටම කිව්වොත් මට මේ වෙලාවේ ඒක හදා ගන්න බැහැ. මට හරිම කම්මැලි. ඕගලන්ට ඕන නම් ඒ බීට්‍රූට් සීරම් එකත් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. අපි ඒකත් හදන බ්ලොග් එකකින් අපි හම්බෙමු. ඉතින් මම මේකට අද පාවිච්චි කරන්නේ ලේසිම දේ, අරක්කු කාලක්. අරක්කු කාලක් බෝතලයක තමයි දාගෙන ඉන්නේ. මේ ඔරිජිනල් ඔලිව් ඔයිල් මේ තියෙන්නේ. අපි ආච්චිගෙන් උස්සපු ටිකක් තමයි මේ තියෙන්නේ. අත්‍රම කිව්වොත් ළමයි ඔයගොල්ලෝ ඔය ආච්චිලා ළඟ තියෙන මේ තෙල් අරෝ මේව ගන්න ෂුවරින් ෂොට් ඒවා හොඳ මේවා. ටිකක් වයසක වෙන්න ඕනේ. ඉතින් ළමයි මම අරගන්නේ ඔලිව් ඔයිල්. ඔයගොල්ලෝ ළඟ ඔලිව් ඔයිල් නැත්තම් පිරිසිදු පොල් තෙල් උනත් මේකට කමන්නේ. හැබැයි මේක මම මේ කරන්නේ උදේ පාන්දර. ඔයගොල්ලෝ ඔලිව් ඔයිල් ගාලා මේ පට්ට දවාලි මේක කරන්න එපා. හරිද? ඔයගලන්ට මේ වෙලාවේ තියෙන පිරිසිදු පොල් තෙල් නම් පිරිසිදු වෙන්න ඕනේ. මාළු බැදු පොල් තෙල් එහෙම ගන්න එපා. ගෙවල් වල ඒව තමයි තියෙන්නේ සාමාන්‍යයෙන් පෙරලා බෝතල් වලට දාලා එහෙම ගන්න එපා. හරිද? මේකට ඕනේ එක්කෝ පිරිසිදු පොල් තෙල්, කිසිම දෙයක් අඩංගු නැති පිරිසිදු පොල් තෙල්, නැත්නම් ඔලිව් ඔයිල්, නැත්නම් මොකක් හරි ඔකුළු පාවිච්චි කරන සීරම් එකක්. හොඳට අපේ මූණට අපේ අතපය හෙට මෙහෙට යන්න පුළුවන් දෙයක් තමයි ඕනේ. එක්කෝ ඔගොලු පාවිච්චි කරන හොඳ සීරම් එකක්, නැත්නම් ඔලිව් ඔයිල්, නැත්නම් පිරිසිදු පොල් තෙල්. ඔගොල්ලන්ට පුළුවන් මේක දැන් ඔගොල්ලන්ටත් මට වගේ අමතක වෙන ලෙල එහෙම තියෙනවා නම් ඔගොල්ලන්ට පුළුවන් ඔගොල්ලෝ පාවිච්චි කරන ක්‍රීම් එක රැට ගන්නකොට මම මේ කියලා දෙන ස්ටෙප් ටික ඔගොල්ලන්ට ඒ විදිහට ක්‍රීම් එක ගාලා කරන්න. එතකොට ඇත්තටම කිව්වොත් අපේ මූණ හොඳට තියෙනවා. පුළුවන් නම් ඔලිව් ඔයිල් ගාන්න නෙමෙයි ඔලිව් ඔයිල් කන්න. මේ වෙලාවේ මම සාමාන්‍ය සීරම් එක දාලා තමා කරන්නේ. නැත්තම් රෑට මගේ නයිට් ක්‍රීම් එක ගාද්දි කොහොමත් මම මේක කරනවා. ඉස්සලාම කරන්නේ මම මගේ ක්‍රීම් එක, මම සාමාන්‍ය ගොඩක් කාලාට ක්‍රීම් එක ගාලා තමා මේක කරන්නේ. ඒක නිසා ඉස්සලාම කරන්නේ ක්‍රීම් එක ගියාට පස්සේ මෙන්න මේ විදිහට ක්‍රීම් එක නෝමල් විදිහට නිකන් ගා ගන්නවා. හරිද? මේ වෙලාවේ දැන් මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ සාමාන්‍යයෙන්
සීරම් එකක් හරි ඔයිල් එකක් හරි යූස් කරලා මේක කරන විදිහ. මගේ මූණ කිසිම දෙයක් නැහැ. මගේ මූණ හොදලා මගේ ලිප්ස්ටික් එක විතරයි තියෙන්නේ. මට මිනිස්සු කෑ ගහන මූණ එක බෑ. ළමයි මම ගොඩක් දැකලා තියෙනවා මේ මූණවල් මසාජ් කරනකොට මම ඇද්දලා දානවා. එහෙම කරන්න එපා. මොකද ඔයගොල්ලන්ගේ ස්කින් එකට ඔයගොල්ලෝ ආදරේ නේ. ඔයගොල්ලන්ගේ මූණට ආදරේ නා. ඒව කරන්න එපා. මොකද ගොඩක් අය ඔය රෝලින් අර මේ වලිනුත් කරනවා. අවුලක් නැහැ. හැබැයි මම දන්න විදිහට සහ මගේ අත්දැකීම් වල විදිහට අත් දෙක තමයි මසාජ් එකට හොඳම ටූල් එක. ඉස්සලාම මෙන්න මෙහෙම මුළු මූණම ගා ගන්න. ඉස්සලාම අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ හරිය. එන්නේ මේ හරිය අපි මසාජ් කරගන්න. මම කරන්නේ මෙන්න මේක. මම ක්‍රීම් එක ගාලාත් මෙන්න මෙච්චරයි කරන්නේ. ඔන්න ඕගෙන් පස් පාරක් විතර මම කරනවා සාමාන්‍ය රෑට. මේ වගේ සාමාන්‍යයෙන් ඔයිල් එකක් හරි මගේ බීට්‍රූට් සීරම් එකක් හරි මොකක් හරි යූස් කරලා කරනවා නම් මම මේකෙන් සාමාන්‍යයෙන් කරනවා ටිකක් වෙලා. විනාඩි 5ක් විතර මම මේක කරනවා. මේ ඇඟිල්ල මේ ඇඟිල්ල මෙන්න මෙතනින් යන්නේ. මේ දෙකම මෙතන ඉන්නේ මේ යන්නේ. මේ ඇඟිල්ල මෙන්න මෙතනින් යන්නේ. මේ පේනවනේ. මේක මෙහෙම යන්නේ. මේ කන අයිනට යන්නේ. දැන් ඒ විදිහටම දැන් අපි මේක කරේ මෙහෙම ඇඟිලි දෙක මෙන්න මෙහෙම මේ විදිහට ඇඩ් කරලානේ. දැන් අපි ඉස්සරහ මේ ටික කරන්ද ඇඟිලි දෙක මේ විදිහටම ලං කරගන්නවා. කිසිම වෙලාවක ළමයි ඕගොල්ලෝ මෙහෙම හයියෙන් කරලා අදින්න එපා. මොකද මේක අපේ හැම හරිද? මේ මම පුළුවන් තරම් මම මේ හෙන කියන්නේ මූණ නිකන් මේ අත නිකන් මූණේ යනවා විතරයි. ඉතලා අරන් මේ අකරන්නේ නැහැ. සාමාන්‍ය විදියට නෝමල් විදියට මගේ මේ අත යනවා විතරයි. ඊට පස්සේ මෙන්න මෙතනින් ඒ කියන්නේ නහය වෙන මේ කොන් දෙකෙන් අරන් කියන්නේ මෙන්න මෙහෙම. හරිද? මම කරන දේවල් කියන්නේ හරිද? සෙමිනේටි මම කරන දේවල් තමයි. නෝමල් විදිහට මම කරන්න. නහය ගොඩාක් මෙහෙම කරලා දින්න එපා නහය. ක්ලාදී ගොඩක් අදින්න එපා නහය. ඕනම කෙනෙක් දන්නවනේ අපි ඇස් යට මැසේජ් කරනවා නම් මෙන්න මේ ඇඟිල්ලෙන් තමයි ඇස් යට මැසේජ් කරන්නේ. තව දෙයක් තමයි ළමයි ගොඩාක් නළල තියන අය ඉන්නේ. කියන්නේ නළල දැන් අපේ මගේ සාමාන්‍ය මෙච්චරක් කියන්නකෝ. සාමාන්‍යයෙන් මගේ ආලුවෙම ඉන්නවා මෙන්න මෙච්චරක් විතර නළල සාමාන්‍යයෙන් තියෙනවා. ඒතකොට ඒ වගේ නළලක් තියෙන ළමේ කිසිම වෙලාවක එක එක මොනවාද මසාජ් ෆේස් මසාජ් ටිප්ස් හැම බලලා මෙහෙම අදින්න යන්න එපා. ගොඩාක් කියලා තියෙන්නේ මෙන්න මෙහෙම මෙන්න මෙහෙම මෙන්න මෙහෙම කරලා නළල අදින එක. කිසිම වෙලාවක ගොඩාක් නළල තියෙන කෙනෙක් එහෙම අදින්න යන්න එපා. ඒ වගේ ගොඩාක් නළල තියෙන කෙනෙක් නළල පොඩි කෙනෙක් නම් එහෙම කිසි ප්‍රශ්නයක් නැහැ ඇද්දට. අර ගොඩාක් නළල තියෙන කෙනෙක් නොදැනුවත්ව හරි එහෙම ඇදලා ඒ කාලයක් යද්දි තව ඒගොල්ලන්ගේ නළල පස්සට යන එක තමයි වෙන්නේ. ඉතින් මම කරන දේ මම කිසිම වෙලාවක මෙහෙම මෙහෙම කරලා අදින්නේ නැහැ. මගේ නළල හරිම පොඩි. ඒත් මම නළල මෙහෙම මෙහෙම කරලා කිසිම වෙලාවක මසාජ් කරන්නේ නැහැ. මම නළල මසාජ් කරන්නේ ඔච්චරයි. මම එතනින් එහා කිසිම වෙලාවක නළලක් මසාජ් කරන්නේ නැහැ. මගේ නළල මසාජ් කරන්නේ ඔන්න ඔය විදිහට තමයි. මගේ නළල මම මසාජ් කරන්නේ ගොඩක් මම මේ හයියෙනුත් නෙමෙයි. මම මේ හෙන හිමින්නේ අත ගෙනිනවා විතරයි. තව මම මේ අයිබ්‍රෝස් තියෙන තැනට මෙන්න මෙච්චරයි කරන්නේ.
එන්න හයේ ඉඳන් මේ ඇඟිල්ල අපි දැන් නෝමල් විදිහට අපේ මේ කොටසට සාමාන්‍ය විදිහට අපි මසාජ් එක කරාට පස්සේ මම කරන්නේ මගේ මුළු අතින්ම නිකම් වුණ මේ විදිහට මේව කරන එක. අපි මේ මොන එක කරත් අපිට ගොඩාක් දුරට අමතක වෙන එක තමයි අපේ බෙල්ල කියන්නේ. හරිද? ගොඩාක් අයගේ මූණවල හරීම ලස්සනට හරීම නීට් එකට තියෙනවා. හැබැයි එක්කෝ බෙල්ලවල් පටිපටි ගිහිල්ලා පටිපටි මෙහෙම මෙහෙම පටිපටි නේ රැලි රැලි ගිහිල්ලා මොකක් අමතක කරත් අපේ බෙල්ල අමතක කරන්න එපා. මොකද මූණ තියාගෙන ඉන්නේ බෙල්ලනේ. බෙල්ල උඩනේ. ඉතින් ඒක නිසා බෙල්ලත් අමතක කරන්න එපා. ඕගලන්ට ක්‍රීම් එක ගාලා නම් මෙහෙම කරන්න යන්න එපා. ගහපු ක්‍රීම් එකෙන් වැඩක් නැතුව යනවා. හරිද? නෝමල් මේ වගේ දවසක නෝමල් තියෝගලු උදේට කරනවා නම් මේ විදිහට නිකන් බෙල්ල මේ වගේ ඔකුණගේ බෙල්ල මිරික ගන්න නැතුව නිකන් මෙන්න මේ වගේ අතින් නිකන් නෝමල් එකේ කරන්න. මගේ බෙල්ල කෙට්ටුයි දිගයි හීනි දිගයි හීනි දිග බෙල්ලක්. අපි අඳුමක් ඇඳහම අපි මොන හරි නෙක්ලස් එකක් පාවිච්චි කරනකොට අපේ බෙල්ලේ හැඩේ බෙල්ල ගොඩාක් වැදගත් වෙනවා. ඒක ලස්සනට පේන්න. හරි, දැන් මම දන්න ටික මම ඔගලොත් එක්ක ෂෙයා කරගෙන ඉවරයි. මම මෙතනින් එහා කිසිම දෙයක් කරන්නේ නැහැ මගේ මූණට. හරි, දැන් අපි පොඩි කතාවකට එමු. හරි, දැන් අපි මේ කතාවට එමුකෝ. දැන් අපි අපේ මූණට මම කරන පොඩි මසාජ් එක මම කරලා ඉතින් ඔයගලන්ට පෙන්නලා ඉවරයි. දැන් මගේ මූණ නිකන් තෙල් බරික් වගේ දැන් මම ඉන්නේ. හරි, ඒක වැඩක් නැහැ. දැන් අපි පොඩි දෙයක් කතා කරමු. ළමයි දැන් සමහරක් අය කියන්නේ මාත් ඇතුළුව ගොඩාක් වෙලාවට අපේ මූණේ අඩුපාඩු අපිට ටිකක් පේනවා වැඩිනේ. හරිද? තමයි ඇත්ත කතාව. හරිද? දැන් ඔයා චුට්ටක් මහත කෙනෙක් නම් ඔයාගේ මූණ ටිකක් රවුම් වෙන්න පුළුවන්. එතකොට ඔයාට ඔයාගේ මූණ කෙට්ටු කෙනෙක්ගේ මූණක් එක්ක සසඳද්දී ඔයාට ටිකක් ඔයාගේ මූණේ අඩුපාඩුකම් පේනවා වැඩි. හරිද? මම මේ අත්දැකීමෙන් දේවල් කියන්නේ කිසිම වෙලාවක ඔයාට ඔයා බැනගන්න එපා. කිසිම වෙලාවක මේ මගේ මූණ මෙන්න මේ විදිහට වුණා නම් හොඳයි එහෙම කියලා ඔයාට දැනෙන්න දෙන්න එපා. එහෙම වෙන්නේ ඔයාගේ ළඟ තියෙන ලස්සන ඔයාට පේන්නෙම නැතුව යනවා. ඒක නිසා එහෙම වෙන්නේ නැතුව පුළුවන් තරම් ඕගලන්ට තියෙන ෆීචර්ස් ඕගලන්ගේ මූණට ඕගලන්ට ලැබිලා තියෙන ෆීචර්ස් ලස්සන කරගන්න බලන්න. නැතුව තව කෙනෙක්ගේ ෆීචර්ස් එක්ක ඕගලෝ සංසන්දනය කර කර අනේ මේ වගේ තමයි මූණ තියාගන්න ඕනේ මේ වගේ ගොන් අදහස් ඔළුවට දාගන්න එපා. මට කාලයක් තිබ්බ මම එකක් මම ඕගලොත් බෙදාගන්න මට කාලයක් තිබ්බ එක ගොන් අදහසක් තමයි මේ මගේ නහය පොඩිනේ. මගේ නහය හරි පොඩි නහයක්. ඉතින් මට මම ඔය ෆොටෝස් එහෙම ඔය එක එක නිලිය ඒ කියන්නේ ලංකාවේ නිලිය නෙමේ පිටරට එහෙම කට්ටියගේ බලද්දී ඒගොල්ලන්ගේ නහය දිගයි. ඒ කියන්නේ දැන් මගේ නහය තියෙන්නේ දැන් මෙහෙමනේ. ඔහොම. හරිද? ඒගොල්ලන්ගේ නහය මෙහෙම තමයි තියෙන්නේ. හැබැයි මෙන්න මෙතන චුට්ටක් මොනවාම දිගයි. හරිද? මම ඒකට කාලයක් මාර ආසාවෙන් හිටියා. මම මාර ආසයි ඒගොල්ලන්ගේ නහයට. ඉතින් මගේ වැඩේම හැමදෙස්සම මෙහෙම නහය කර කර ඔහොම කරන්න ගත්තා. හරිද? ඊට පස්සේ කරපු ගුම් වැඩෙන් මගේ නහය තවත් චූටි වෙන්න වගේ මට හිතුණා. ඒ කියන්නේ තවත් චූටි වෙලා වගේ මට හිතුණා. ඒක නිසා හැමතිස්සම හැම දෙයකටම සීමාවක් කියලා දෙයක් ඔගොල්ලෝ තියාගන්න. දැන් මේ වීඩියෝ එක බලලා ඔගොල්ලෝ ගිහිල්ලා ඔගලන්ගේ හොඳට තියෙන මූණ මසාජ් කරන්න එක එක විකාර කරන්න යන්න එපා. ඔගලන්ට ලස්සන මූණක් තියෙනවා නම් ලස්සන ෆීචර්ස් තියෙනවා නම් ඒ ෆීචර්ස් ලස්සනට පෙන්වන්න පුළුවන් විදිහට දේවල් කරනවා මිසක් ෆීචර්ස් ඔක්කොම අයින් මේ හංගගෙන මේ අනේ මගේ මූණ ආරය වගේ වුණා නම් හොඳයි මෙයා වගේ වුණා නම් හොඳයි කියලා ඒ ගොන් අදහස් දාගන්න එපා ඔළුවට. ඔගොල්ලෝ හැමතිස්සම ඔගොල්ලොන්ගේ ලස්සන දකින්න ඔගලන්ගේ ෆීචර්ස් වල ලස්සන දකින්න එහෙම වුණාම
ඕගොල්ලන්ටම තේරෙනවා ඔගොල්ලු කොච්චර ලස්සනද. ඇයි මේවා මෙච්චර මේ දඟලන්න ඕනේ? ඔයාගේ ලස්සන ගණ්ඩුවා කොහොමත් ලස්සන, ඕනාවට වඩා ඔළුවට දාගෙන හැමදේම හිතන්න යන්න එපා. මගේ යාළුවොත් ඉන්නවා, සාමාන්‍ය මහත් ළමයෙක්ගේ සාමාන්‍ය මේ ඩබල් චින් එනවනි. සාමාන්‍ය මගේ වුණත් මං චුට්ටක් කාල වැඩිනහම මගේ මූණට තමයි ඔක්කොම බහින්නේ. ඒතර මූණ මෙන්න මෙහෙම මෙන්න චුට්ටක් වෙනවා. හරිද? එතකොටමයි ගොඩාක් වෙලාවට මේ ඒක ගැන හිතනවා වැඩි. ඒ කියන්නේ අයියෝ මට තියෙනවා මේකට මොකද කරන්න කි කි හැමදේම මෙහෙම අල්ලල්ල හරි එහෙම හිතනවා. නැත්තම් කායෙන් හැරි මෙසේජ් එකක් දාලා අහනවා මේ මොකද බම් මේකට කරන්න එහෙම කියලා. ඕනාවට වඩා ඔළුවට ගන්න එපා කිසිම දෙයක්. මම අත්දැකීමෙන් කියන්නේ කිසිම දෙයක් ඕනාවට වඩා ඔළුවට ගන්න එපා. පිම්පල් එකක් දැම්මත් ඒක පිම්පල් එක අල්ලගෙන නටන ගෑල්මයි ඉන්නේ. අයියෝ පිම්පල් අද්දෙම අයියෝ අයියෝ එක. ඒතර ඒ ගෑල්මන්ගි තමයි වැඩිපුර පිම්පල්ස් ඉන්නේ. ඒක මම ඒක හොඳට බලපු දෙයක් සහ මම හොඳට අත්දැකපු දෙයක්. දැන් මගේ කොච්චර පිම්පල්ස් ආවත් මම ඒක වැඩි ගණන් ගන්නෑ. මගේව වැඩි තියෙන්නෙත් නෑ, වැඩිකල් තියෙන්නෙත් නෑ. පිම්පල් එකක් කියන ඉතින් පිම්පල්ස් එනවනේ. ඉතින් මොකද අපි බෝනික්කො නෙමෙයිනේ ඇත්තම කතාව, අපි මිනිස්සුනේ. ඒතකොට පිම්පල්ස් එනවා මොකක් හරි. මගේ මේ හතර හතේම මගේ මේ ඔගොල්ලෝ පේනවද නැහැ? නියපොතු පාරවල් මගේම නියපොතු පාරවල් මේ මෙන්න මේ හරි. ඔය මගේ බයිසිකලෙම වැටලා පොඩි තුවාලයක් තිබ්බා. සාමාන්‍යයෙන් වෙන කෙනෙක්ගේ නම් ගොඩාක් කල්ලේ පැල්ලම් තියෙනවා. අර අස්සට මෙහෙම හැරුණ තුවාලයක් තිබ්බේ. ඒක දැන් නැහැ. මොකද මම ඕනාවට වඩා ඒ දේවල් ගැන හිතන්නේ නැහැ. පොඩ්ඩක් ඉතින් ඒක පාර මූණ දැක්කම මේ වගේ තුවාලයක් කියලා තියෙනවා. චුට්ටක් කවුල් යනවා. ඊට පස්සේ හිතන්නේ නැහැ. ඔයගොල්ලන්ට කියන්න තියෙන්නේ ඔයගොල්ලන්ගේ මොකක් හරි දෙයක් ඔයගොල්ලෝ හැමදෙස්ම අඩුපාඩුවක් විදිහට දකිනවනේ. ඔයගොල්ලන්ගේ මූණේ, ඔයගොල්ලන්ගේ ඇඟේ මොකක් හරි කමන්නේ. ඒක ඕනාවට වඩා හිතන්න යන්න එපා. ඔගොල්ලෝ ඒක ඕනාවට වඩා නෙගටිව් විදිහට, ඒ කියන්නේ අයියෝ මේක මෙහෙමයි අර අවුල් විදිහට හිතන්න ඔගලන්ට ඒක ඒ විදිහටම තමයි තියෙන්නේ. මුළු ජීවිත කාලෙම ඒ විදිහට තමයි තියෙන්නේ. ඉතින් ඒක නිසා හොඳට මතක තියාගන්න, ඔගලන්ගේ ලස්සන තීරණය කරන්නේ ඕගොල්ලෝ. හරිද? ඒක වටේ මිනිස්සුන්ට තීරණය කරන්න බෑ. සමහරක් අය කියන්න පුළුවන් ආගේ මූණ මහත්තල වගේ ඩබල් චින් ඇවිල්ලා ඒව. ඒ කිසි ප්‍රශ්නයක් නෙමේ. මිනිස්සුනේ, මිනිස්සුන්ට දේවල් වෙනවා. අපි ඒ දේවල් නෝමල් විදිහට හදාගමු. ඒක ඕනාවට වඩා ඔළුවට දාගෙන අයියෝ මෙහෙමයි අරේමයි ගාලා ඔළුවට දාගෙන නිකන් ඒක හිසරාදයක් කරගෙන අර ලස්සනට තියෙන දේවල් නැති කරගන්න එපා. අපි මට අන්තිම වතාවට කියන්න තියෙන්නේ තොන්නෝයි ටික තමයි. ඕගොල්ලෝ ඔයා කොහොම කළත් ඔයා හරි ලස්සනයි. ඔයාගේ හැමදේම ලස්සනයි කියන ඔයාගේ මූණේ ෆීචර්ස් ඒ හැමදේම ලස්සනයි. අපි මිනිස්සු ඉතින් පිම්පල් එකක් ආවා කියලා මැරෙන්න හදන්න එපා. ඩබල් චින් චුට්ටක් ආවා කියලා මැරෙන්න හදන්න එපා. ඒ කරන්න තියෙන මොනවද දැන් මේ වගේ මසාජ් පුළුවන් කරන්න, ඒ වගේ දේවල් නෝමල් එකේ කරගෙන යන්න. ඉතින් ඔයාගේ ලස්සන දකින්න පුරුදු වෙන්න කියන ඇඩ්වයිස් එකත් එක්කම තමයි මම අද මේ බ්ලොග් එක ඉවර කරන්නේ. අමතක නොකර තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔගලන්ට මොනවද මේ වීඩියෝ එකෙන් ඔගලන්ට ගන්න පුළුවන් දෙයි කියලා අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මම මේ වීඩියෝ එකෙන් ගිහිල්ලා ඉන්නම්. එහෙනම් පරිස්සමට සතුටින් ඉන්න. මේ ලෝකේ කරන්න බැරි දෙයක් නැහැ. ඔගොල්ලෝ ඔගලන්ගේ හිත පාලනය කරගන්න, ඔගොල්ලෝන්ගේ ලස්සන ඔයා දකින්න, තව කාට හරි ඔගලන්ගේ ලස්සන පේන්න කලින් ඔයාගේ ලස්සන දකින්න. එහෙනම් ඉතින් ගිහිල්ලා එනකන් පරිස්සමට ඉන්න ඕනේ. බයි.